අර අහලා තියෙනවද නාරදටයි දේවාලටයි වෙච්ච ඔය ගෙවල් වල කියනව නේද වෙලාවකට හාමුදුරනේ කරපු දෙයක්වත් නෑ කියපු දෙයක්වත් නෑ බුම්මගෙන ඉන්නේ කියලා කියන්නේ. බුම්මගෙන හේතුව අනෙකට ගරු කරන්න පුරුද්දක් නෑ. ඔය නාරද හැන්දෑවේ මේ වගේ වෙලාවට ගමනක් යනවා. අම්බලමක නවතිනවා, අම්බලමේ ලයිට් නෑ. මොනවාද? එළිය නෑ. අම්බලමේ අයිතිකාරයා කියනවා නවතින්න පුළුවන්, හැබැයි ආලෝකේ නෑ, ටිකක් ඇතුලෙන් ඉන්න. ඇයි ඇතුලෙන් ඉන්න කියන්නේ? කවුරු හරි ආපුවාම පෑගෙනවනේ. ඊට පස්සේ ටිකකින් දේවාලේ එනවා. දේවාලට කියනවා ඉන්න පුළුවන්, හැබැයි ඇතුලේ එක්කෙනෙක් ඉන්නවා පේන්නේ නෑ, කළුවරයි. ඒ හින්දා දේවාල දොරකඩ බුදියනවා. දොරකඩ බුදිය ගන්න. දැන් දේවාල දන්නවද නාරද ඉන්නේ ඇතුලේ කියලා? ඔය කනද්ද පත් උනේ නෑ. දේවාල අහනවා. දේවාල දොරකඩ නාරද ඇතුලේ. ඊට පස්සේ නාරදට මහරෑ වෙනකොට එළියට පහළියට යන්න උවමනාවක් ඇති වෙනවා. දැන් නාරද දන්නවද දේවාල දොරකඩ බුදි කියලා? නෑ. පින්නතුනි යනකොට බෙල්ල පෑගෙනවා දේවාලේ. නාරද මොකද කරන්නේ? මේ සමා වෙන්න කියන දේවාල බෙරිහන් දෙනවා. දේවාල කල්පනා කරනවා යනකොට දකුණු පැත්තෙන් ගියේ. ආ දැන් දන්නවා බෙල්ල තියෙන තැන. එනකොට අනිවාර්යෙන් ඔය පැත්තෙන් ඇවිල්ලා ගිරිය පාගනවා මැරෙන්න. නාරද කල්පනා කරනවා දකුණු පැත්තේ බෙල්ල තිබ්බේ, දැන් ඒ පැත්තෙන් ගියොත් ආයෙත් පෑගෙනවා, යනකොට වම් පැත්තේ යන්න. දේවාල බෙල්ල පාගයි කියලා බයට දකුණු පැත්තේ තිබ්බ බෙල්ල වම් පැත්තට දැම්මා. ආයෙත් එනකොට මොකද වුනේ? එලෙසම බෙල්ල පෑගුණා. දැන් කියමු බලන්න කවුද වැරදි? ගෙවල් වල ඔය වගේ ඒවා නෙමෙයිද වෙන්නේ? ඇහිලි බැහිලි නෑනේ. අම්මලා තාත්තලාගෙන් අහනවා කෑවද කියලා. අපූර්වට කියනවනේ තෝ දැක්කේ නැද්ද මං කෑවද නැද්ද කියලා අහන්නේ නැද්ද අනිත් පැත්තට. වචනයක් මිනිස්සුන්ට සංග්‍රහ කරන්න. වාචාය සංවරෝ සාධු, වචනේ සංවරකම තියෙන්න ඕනේ. අපි කියන වචනයක් ගානේ අනෙකට රිදෙයි, අනෙක පීඩාවටපත් වෙයි, අනෙක කනගාටුවටපත් වෙයි. කවදාවත් ඔවා හිතුවද? මෙහෙම කියනකොට කියයි හාමුදුරුවනේ ඔය විදිහට අපේ ගෙවල් වල ඉන්න බෑ, හැම වෙලේම අපි අවුස්සනවා කියලා. පින්නතුනි ඔය ඇත්තෝ විතරක් නෙමෙයි අපිට කොච්චර බයිනවද?